of music. දැන් අනරේ අස්කෝල දැන් ආයෙත් ගෙදර ගිහිල්ලා ආයිතාව. කොහෙන් ආවේ? ඒක හරි අස්තරයි. ආ කඩේ දස්තරේ. ගෙදරනේ මාමගේ අස්තරා. ආ. මාමගේ අස්තරා ඒක අර මේ ටීචර්. ජොබ් ලැබෙතරේ නේද? ෆ්‍රිජ් වල දාන්න ඕන තියෙන බේසික් එක ගෙදර ගිහින් දාලා ආවා ඉස්සර. ආ. මාමගේ අස්තරේ පළවෙනි තැනට දාවනේ. මාමගේ අඩියක්වත් නැහැ උතුර ගුවන් ගානේ. කොහෙද? මාමගේ අඩියක්වත් නැහැ උතුර.
ඒකර පල්ලයානද අිකටේ නවතුරෙන කන්න වාමක තමයි කේස බලගේ අර කතාරන්න ලයි උත්තකොට ලබල ම කලන සයිස්සේ තමයිති කොළ හොත එත වඩි අතරක් විතර තියෙන උඩිින්ය එල්ලවල් සියක ජනිය දාන්න තිදියන්න මහිත එකුට ගොඩවෙන්න බෑන ඕකමාරුවෙන් ගොඩවෙන්න ඕනෑ ඔකුට දැන් තෙමෙන කවුට ගොඩවෙන්න ග නැත්තන්න ති ගොඩෙන්තු ඕන්න ඕන්න ය මේ පූල්ල ගත්තිය නොට සිතෝ
දැන් අපි යන්නේ මේ මේ ඔය